The Witcher Season 5 එකෙන් පසුව ගැරොල්ට්, යෙනිෆර් සහ සිරිගේ මේ වීර චාරිකාව සම්පූර්ණයෙන්ම අවසන් වෙනවා කියලා Netflix ආයතනය නිල වශයෙන් තහවුරු කළා. ඇත්තටම Netflix ලා මේ ගැන මුලින්ම ඉඟියක් දුන්නේ 2024 අප්‍රේල් මාසයේදී. එදා එයාලා කිව්වේ සීසන් 4 එක සහ සීසන් 5 එක එක දිගටම ෂූට් කරනවා කියලා. හැබැයි මේ ළඟදී, ඒ කියන්නේ 2026 ජනවාරි මාසයේදී Netflix ටුඩුම් ඉවෙන්ට් එක හරහා තමයි මේ අවසාන සමය 2026 වසරේදී නිකුත් වෙනවා කියලා නිල වශයෙන් අලුත්ම අප්ඩේට් එකක් දුන්නේ. හෙන්රි කැවිල්ගෙන් පසුව සීසන් 4 එකේ ඉඳන් කතාවට එකතු වුණු ලියම් හැම්ස්වර්ත් තමයි මේ කතාවේ අවසාන සමයේදීත් ගැරොල්ට් ඔෆ් රිවියා විදිහට අපිට දකින්න ලැබෙන්නේ. මේ කතාවේ අවසානය හැදෙන්නේ කොහොමද? ඇන්ඩ්‍රේ සප්කෝස්කිගේ ඉතිරි වෙලා තියෙන අවසාන පොත් තුන පදනම් කරගෙන තමයි මේ දැවැන්ත කතාවේ අවසානය නිර්මාණය වෙන්නේ. ඉතින් මේක කතාවේ අවසානය නිසා ලොකු යුදමය සහ හැඟුම්බර සිදුවීම් ගොඩක් අපිට අනිවාර්යෙන්ම බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඉතින් හෙන්රි කැවිල් නැති මේ විචර් කතා මාලාවේ අවසානය ගැන ඔයාලට මොකද හිතෙන්නේ? ඔයාගේ අදහස පහලින් කමෙන්ට් කරගෙන යන්න.